වෙහෙරබැන්ද මුස්ලිම් පාසලේ සිංහල මාධ්‍යයෙන් අධ්‍යාපන කටයුතු සිදු කරන ලද ශ්‍රී ලංකාවේ එකම පාසල ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුමතුනි, මද මුස්ලිම් නාමයක් හිමි මේ පාසලට. NI Brothers කණ්ඩායමේ ආරම්භක පිතිකරුවන් දෙදෙනා ඉන්සාෆ් සමග මුර්ෂිද් ආරම්භක පිතිකරුවන් හැටියට ක්‍රීඩා පිටියට ප්‍රවිෂ්ඨ වී සිටින්නේ. ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුමතුනි, ආමඩ් කිං කණ්ඩායමේ නෞෂාද් ප්‍රථම පන්දු වාරය ක්‍රියාත්මක කිරීම සඳහා කැඳවා තිබෙන ක්‍රීඩකයා. ලකුණු සංඛ්‍යාව ලකුණු 1යි. දිවෙනවා නෞෂාද් තම සීමාවේ සිට right arm round the wicket ආකාරයෙන් නැමර පහර එල්ල කරනවා ඉදිරියට පැමිණ කෙසේ වෙතත් පිත්තේ අවුට්සයිඩ් එජ් පන්දුව දැවටුණේ. ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුමතුනි, විකට් රක්ෂිත ක්‍රීඩකයාට පන්දුව රැක ගන්නට අවකාශයක් ලැබුණේ නෑ. ලකුණු දෙකක් හිමි වෙනවා එම සිද්ධිය තුලදී. එම ලකුණු දෙකත් සමග මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු තුනක් දක්වා ඉහළ යනවා මේ වෙන විට. පන්දුවට පහර දෙන කණ්ඩායමේ ලකුණු පුරව ලකුණු තුනයි ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුමතුනි. මුර්ෂිද් දකුණත් ප්‍රවේගකාරී පිතිකරුවා සූදානම් ඊළඟ පන්දුවට මුහුණ දීම සඳහා දිවෙනවා නෞෂාද් දකුණත් මඳ වේග පන්දු යවන ඇමර ඉතාමත් හොඳ පන්දුවක්. ජෝකර් ලෙන්ති පන්දුව පතිත කරන්නට සමත්කම් දක්වා සම්පූර්ණයෙන්ම පරාජයට පත් වන එම පන්දුව තුලදී ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුමතුනි ඉතාමත් හොඳ පන්දුවක් යොමු කරනු ලැබුවේ. මේ විශේෂ නිවේදනය ෆර්හාන් මහතාටයි ඔබගේ සහාය ලබා දිය යුතුයි. ඒ වගේම මේ ක්‍රිකට් තරඟ මාලාව ඔබගේ ගම් සිසාරා තුළ පැවැත්වනු ලබන මේ අභිමානවත් වූ මේ ක්‍රිකට් තරඟ මාලාව තුළයි අප රැඳී සිටින්නේ. දෙවස් සඳරුවන් තරඟ මාලාවේ පන්දුවෙන් පන්දුව ලකුණෙන් ලකුණ තත්ත්ව ගැන කතා බහ කරන විට මේ ක්‍රීඩා පිටිය පිතිකරුවන්ගේ පාරාදීසයයි. ප්‍රධාන අනුග්‍රහ දක්වන්නේ HA විදේශ රැකියා ආයතනයේ ගරු අධිපති හජ් මහතා, කුවේට් දේශයේ සිට රයිස් මහතා, ඒ වගේම තිලකවර්ධන ටෙක්ස්ටයිල් ආයතනයේ නියමුවා සහ මහේෂ් මහතා ඔබතුමාවත් අප සිහිපත් කරමින් නැවත අපි එකතු වෙමු තරඟ ගැන කතා බහ කරන මෙන්න දුරා සඳරුවන් එකතු වෙයි. ස්තුතියි. ඒසක වශයෙන්ම ශාන් මේ තරඟ මාලාව සඳහා අනුග්‍රාහී දායකත්වය එකතු කරන ලද එතුමාලාට අප විශේෂිත ස්තුතියක් පුද කළ යුතුයි. එතුමාලා අනුග්‍රාහී දායකත්වය හයිය ශක්තිය රැගෙන ආව නිසාවෙන් මෙවන් තරඟ මාලාවක් බෙහෙරබැන්ද පුරවරයට දායාද කරන්නට හැකියාව ලැබුණේ. මෙහි තරඟ සම්විධායකවරුන්ට නිසැක වශයෙන්ම අනුග්‍රාහී දායකත්වය ලබා දුන් අප සියලු දෙනාට බෙහෙවින් ස්තුතිවන්ත වනවා. ඔබ ලබා දුන් ශක්තිය නිසාවෙන් අද දිනය තුල මෙවන් අති උත්කර්ෂවත් ලෙස බෙහෙරබැන්ද ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරඟ මාලාව දිවා රාත්‍රී ක්‍රිකට් තරඟ මාලාවක් ලෙස බෙහෙරබැන්ද මුස්ලිම් පාසල් ක්‍රීඩා පිටිය තුල ක්‍රියාත්මක වන්නේ. ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුමිතුනි, දැන් තරගය දෙසට අවධානය යොමු කරන විට පන්දුවට පහර දෙන කණ්ඩායමේ ලකුණු පුරව දැක්වෙන්නේ ලකුණු හතක් ලෙසයි. ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුමිතුනි, ඉන්සාෆ් සූදානම් පන්දුවට මුහුණ දීම සඳහා දක්වන අත්පිතිකරුවා එවර ආකර්ෂණීය ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පන්දු පාරක් ලව් ෆුල් ටොස් පන්දුව තුටු සැනින් ක්ෂණිකයෙන් ක්‍රියාත්මක වන ඉන්සාෆ්ගේ පිත්ත ලොන් ඔන් කලාපයෙන් ඉතාමත් අනර්ඝ ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පන්දු පහරක් එල්ල කරමින් ලකුණු හයක් අත්කර ගන්නට සමත්කම් දක්වන එම ලකුණු හයත් සමග මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 13ක් දක්වා ඉහළ යනවා. මේ වෙන විට ලකුණු සංඛ්‍යාව හමාත් නැවතත් සූදානම් තම සීමාවේ සිට මීළඟ පන්දු යොමු කරන්නට තිබෙනවා. හමාත් right arm round the wicket ආකාරයෙන්. එවර පුල් පහරක් එල්ල කරේ උඩ පන්දුවක් ලෙසයි පන්දුව ඇදී ගියේ. පිතේ අවුට්සයිඩ් එජ් පන්දුව දැවටුනේ ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුරනි. විකට් රකින ක්‍රීඩකයා සුරකීව උඩ පන්දුව රැක ගන්නට සමත්කම් දක්වා රවුමාන් කඩුලු රකින ක්‍රීඩකයා ඒ අවසරයෙන් ප්‍රථම කඩුල්ල බිඳ වැටෙනවා ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුරනි. පන්දුවට පහර දෙන NI Brothers කණ්ඩායමේ ප්‍රථම කඩුල්ල ලෙස ඉන්ෂාප් ක්‍රීඩා පිටියෙන් දැවී යන ක්‍රීඩකයා ලකුණු සංඛ්‍යාව දැක්වෙන්නේ ලකුණු 13යි. ආරම්භක පිතිකරු සම්බන්ධතාවය බිඳ වැටෙනවා ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුරනි. 2025 වේරබැන්ද ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරග මාලාව ඔබ ලොව කොතැනක සිටියත් මේ තරග මාලාව සජීවීව දැක බලා ගන්නට හැකියාව තිබෙනවා ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුරනි. කිනි ස්පෝර්ට් ලයිව් හරහා මේ වන විටත් මේ තරග මාලාව සජීවීව මුදා හැර තිබෙන්නේ වේරබැන්ද මුස්ලිම් පාසල් ක්‍රීඩා පිටිය තුළ සිට ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුරනි. 2025 වේරබැන්ද ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරග මාලාව කිසි දිනක අමතක නොවන ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරග මාලාවක් බවට පත් වී මෙහි පුරවරේ ක්‍රීඩකයන්ගේ මෞලි මංගලය ලෙසත් අවිවාදයෙන්ම හඳුන්වා දීමට හැකියාවක් තිබෙනවා. ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුරනි. එවර සාර්ථක පන්දුවක් යොමු කරනු ලැබුවේ ගුඩ් ලෙන්ති පන්දුව පතිත කරමින් මැනවින් යොමු කරා නවක පිතිකරුවා සබ්රි හමුවේ ඉතාමත් හොඳ පන්දුවක් යොමු කරේ ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුරනි. දකුණත් මද වේග පන්දු යවනා දැන් පන්දු වාර දෙකක් නිමාව දකින විට ලකුණු සංඛ්‍යාව දැක්වෙන්නේ මේ වන විට. ඒ වගේම ශාන් මහතා ඔබ සම්බන්ධ විය යුතුයි මදකට. මේ විශේෂ නිවේදනය ශාන් මහතා ඔබටයි. ඔබ හැකි ඉක්මනින් සම්බන්ධ විය යුතුයි. ෆර්හාන් මහතා හමු විය යුතුයි. ශාන් මහතා මේ විශේෂ නිවේදනය ඔබටයි. දෙවන පන්දු වාරය ක්‍රියාත්මක කරන්නට මලික් පන්දු යැවීම සඳහා කැඳවා තිබෙන ක්‍රීඩකයා. ලකුණු සංඛ්‍යාව ලකුණු 13ක් ලෙසයි දැක්වෙන්නේ. සූදානම් මුර්ෂිද් පන්දුවට මුහුණ දෙන්නට මලික්ගේ ප්‍රථම පන්දුවට දිවෙනවා වමත් මද වේග පන්දු යවනා. එවර මුර්ෂිද් ඉදිරි පාදයට පැමිණ ඔෆ් ඩ්‍රයිව් පන්දු පහරක් එල්ල කරනු ලැබුවේ. පන්දු ඇදී ගියා අපේ ක්‍රීඩා ලෝලී මිතුරනි ඩීප් එක්ස්ට්‍රා කවර් දෙසට වන්නට එක් ලකුණක් කරා පැති මාරු කර ගන්නට සමත්කම් දක්වන එම ලකුණත් සමග ලකුණු සංඛ්‍යාව ලකුණු 14ක් දක්වා ඉහළ යනවා මේ විට පන්දුවට පහර දෙන NI Brothers ලකුණු පුවරුව. එවර ඉතාමත් හොඳ පන්දුවක් සබ්රි හමුවේ යොමු කර ලැබුවේ. සම්පූර්ණයෙන්ම පරාජයට පත් වූ එම පන්දුව තුළදී සබ්රි දකුණත් පිතිකරුවා අපේ ක්‍රීඩා ලෝලී මිතුරනි. දකුණත් පිතිකරුවාට එරෙහිව පිටත දෝලනයක් සහිත පන්දු කිහිපයක් ක්‍රියාත්මක කර ලැබුවේ වමත් මද වේග පන්දු යවන ක්‍රීඩකයා. එවර පහර එල්ල කරනවා ලෙෆ්ට් ඔන් ඩ්‍රයිව් පන්දු පහර. පන්දු ඇදී ගියා අපේ ක්‍රීඩා ලෝලී මිතුරනි. ලොං ඔන් සහ ලොං ඔෆ් අතරින් පන්දුව ඇදී යන්නට සැරසුවා දකුණත් පිතිකරුවා සබ්රි. හතරේ සීමාව ආසන්නයෙන් පන්දුව රැකගෙන බාර කරන විට එක් ලකුණක් කරා පිතිකරුවන් පැතිමාරු කර ගන්නට සමත්කම් දක්වනවා සමගම එවරත් පහරක් එල්ල කරනවා. ක්‍රීඩකයෙක් රඳවා සිටියා ඔහුට පන්දුව එක්වර රැක ගන්නට හැකියාවක් ලැබුණේ නෑ. එවර දර්ශනීය පුල් පහරක් ක්‍රීඩාලෝලී මෙදපතුනේ සබ්රිගේ පිත ක්‍රියාත්මක වනවා. ආකර්ෂණීය පුල් පහරක් එල්ල කරන්නට සමත්කම් දක්වනවා. පිත්තේ මිහිරි ස්ථානයේ පන්දුව දවටා ගත්තේ. ලකුණු හයත් සමග මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 22යි. පන්දු වාර තුනක් නිමාව දකින විට පන්දුවට පහර දෙන NI Brothers කණ්ඩායමේ ලකුණු පුවරුව දැක්වෙන්නේ ක්‍රීඩාලෝලී මෙදපතුනේ. තවත් එක් පන්දු වාරයක් ඉතිරිව තිබෙනවා ක්‍රියාත්මක කරන්නට. සූදානම් අවසන් පන්දු වාරය ක්‍රියාත්මක කිරීම සඳහා කවුරුන් අවසන් පන්දු වාරය ක්‍රියාත්මක කරන්නට කැඳවා ක්‍රීඩාලෝලී මිතුරනි. ඒ වගේම මේ තරග මාලාව පැහැදිලි ආලෝක ධාරා යටතේ ක්‍රියාත්මක වන්නේ ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුරනි. ඒජ් ලයිට් හරහා මේ තරග මාලාව ආලෝකකරණය සිදු කර තිබෙනවා ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුරනි. පැහැදිලි විදුලි ආලෝක ධාරා යටතේ මේ තරග මාලාව ක්‍රියාත්මක වන්නේ වර්තමානයේ තුල ශ්‍රී ලංකාවේ කතා බහට ලක්වන විදුලි ආලෝක ධාරා සපයන්නන් බවට පත් වී තිබෙනවා ප්‍රිය ක්‍රීඩාලෝලී මිතුරනි. ඒජ් ලයිට්. ආයතනය පිළිබඳව සඳහන් කරන විට ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුමිතුනි, ඔවුන්ගේ සමාරම්භක තරඟ මාලාව ක්‍රියාත්මක වූවා ගෙවී ගිය පෙබරවාරි 21, 22, 23 යන තෙදින පුරා ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුමිතුනි, කරකොල වැව මහජන ක්‍රීඩා පිටිය තුළ ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුමිතුනි, ලකුණු සංඛ්‍යාව ලකුණු 28යි. වෙන විට ලකුණු සංඛ්‍යාව දැක්වෙන්නේ නැවතත් දිවෙනවා තම සීමාවේ සිට දකුණත් මඳ වේග පන්දු යවන්නා. එවර පන්දුවක් ලෙසයි සන්ටුවන් වන්නේ. පැහැදිලිවම මේ පන්දුවට පහර දෙන ක්‍රීඩකයාට වාසනාව රැඳී තිබුණා ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුමිතුනි මුර්ෂිද්ට. නිසැක වශයෙන්ම පන්දුවක් යොමු වූයේ ලකුණු සංඛ්‍යාව ලකුණු 29යි. නස්වර් නැවතත් සූදානම් තම සීමාවේ සිට මීළඟ පන්දු යොමු කරන්නට දිවෙනවා මුර්ෂිද් හමුවේ. එවර මුර්ෂිද් ඉදිරි පාදයට පැමිණ ඔන් ඩ්‍රයිව් පන්දු පහරක් එල්ල කරන්නට සමත්කම් දක්වා පන්දු ඇදී යා බල්ලානවන් කලාපයට එක් ලකුණක් කරා පැති මාරු කර ගන්නට සමත්කම් දක්වනවා සමග මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 30ක් දක්වා ඉහළ යනවා මේ වන විට. එවර වයිඩ් පන්දුවක් ලෙසයි සන්ටුවන් වූයේ පිට ඉන්න හැර ගිය පන්දුවක් ලෙසයි අතිරේක ලකුණක් හිමි වෙනවා පන්දුවට පහර දෙන එන්අයි බ්‍රදර්ස් ක්‍රීඩකයින්ට. එවර සාර්ථක පන්දුවක් යොමු කරනු ලැබුවේ ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුමිතුනි, ඉතාමත් හොඳ පන්දුවක්. ලකුණු 31ක් ලෙසයි දැක්වෙන්නේ මේ වෙන විට ලකුණු සංඛ්‍යාව. එවරත් වයිඩ් පන්දුවක් ලෙසයි සන්ටුවන් වන්නේ. තවත් අතිරේක ලකුණක් හිමි වෙනවා පන්දුවට පහර දෙන ක්‍රීඩකයින්ට. එවර ආකර්ෂණීය ලෙෆ්ට් ටොප් ඩ්‍රයිව් පන්දු පහරක් එල්ල කරනු ලැබුවේ සබ්රි. ඔහුගේ පිත්තෙන් එළවන දෙවන හයේ පහර එල්ල කරන්නට සමත්කම් දක්වනවා. ලකුණු සංඛ්‍යාව ලකුණු 37ක් දක්වා ඉහළ යනවා. සමාන ලකුණු 38ක් දක්වා ඉහළ යනවා මේ විට ලකුණු සංඛ්‍යාව. පන්දුවට පහර දෙන එන්අයි බ්‍රදර්ස් කණ්ඩායමේ. එවර සාර්ථක පන්දුවක් අපේ ක්‍රීඩා ලෝලී මිතුමිතුනි යම් වෙනසකට භාජනය කළ ලද පන්දුවක් යොමු කරනු ලැබුවේ. ලකුණු දෙකක් හිමි වෙන එම සිද්ධිය තුළදී ලකුණු දෙකකින් ලකුණු ලබා ගැනීම ආරම්භ කරන්නේ ක්‍රීඩා ලෝලී මිතුමිතුනි සබ්රි සූදානම් නවමාන් හමුවේ තම පන්දු වාරයේ දෙවන පන්දුව ක්‍රියාත්මක කරන්නට තිබෙනවා. එවර වයිඩ් පන්දුවක් ලෙසයි සන්ටුවන් වන්නේ. අතිරේක ලකුණක් හිමි වෙනවා පන්දුවට පහර දෙන ක්‍රීඩකයන්ට. එම ලකුණත් සමග දැන් ලකුණු සංඛ්‍යාව ලකුණු තුනක් දක්වා ඉහළ යනවා මේ වන විට. එවර පීත්තර මෙමු පන්දුවට පහරක් එල්ල කරනවා. පන්දුව ඇදී ආවා අපේ ක්‍රීඩා ලෝලී මිතුමිතුනි. මිඩ් ඔෆ් දෙසට වන්නට එක් ලකුණක් කරා පැති මාරු කර ගන්නවා සමග දැන් ලකුණු සංඛ්‍යාව ලකුණු 4ක් දක්වා ඉහළ යනවා මේ වන විට. පන්දුවට පහර දෙන ආමඩ් කින් කණ්ඩායමේ සියාම් සූදානම් පන්දුවට මුහුණ දෙන්නට ආරම්භක පිතිකරුවා ලෙසයි ඔහුත් ක්‍රීඩා පිටියට සම්බන්ධ වේ. ආකර්ෂණීය ලෙෆ්ට් ඩාම් ඩ්‍රයිව් පන්දු පහරක් සියාම් එල්ල කරනු ලැබුවා. කෙසේ වෙතත් ඩීප් එක්ස්ට්‍රා කවර් කලාපයට පන්දු ඈදී ගියේ ක්‍රීඩකයෙක් රඳවා සිටියා අපේ ක්‍රීඩා ලෝලී මිතුමිතුනි. ඔහුට උඩ පන්දුවක් ලෙස රැක ගන්නට අවකාශයක් ලැබුණේ නෑ. ඒ වගේම මේ විශේෂ නිවේදනයේ HA Group කණ්ඩායමේ සියලුම සමාජිකවරුන් රැස් විය යුතුයි. එවර ඩ්‍රයිව් පහරක් එල්ල කරනවා පන්දුව ඇදී ආවා මිඩ් විකට් කලාපයට. පන්දුව රැකගෙන බාර කරන විට එක් ලකුණක් කරා පැති මාරු කර ගන්නට සමත්කම් දක්වනවා පිතිකරුවන් යුගලය. ලකුණත් සමග ලකුණු සංඛ්‍යාව ලකුණු 6යි. ලකුණු 39 ඉලක්කයක් හඹා යමින් තිබෙන්නේ තරගය ජය ගන්නට නම් අහමඩ් කින් ක්‍රීඩකයින් ප්‍රිය ක්‍රීඩා ලෝලීන් මිතුරනි. සබ්රි ප්‍රථම පන්දු වාරය ක්‍රියාත්මක කළද ක්‍රීඩකයා නවතා තිබෙනවා තම සීමාවේ සිට මීළඟ පන්දු යොමු කරන්නට. ස්කනම් ආකාරයට පන්දු වාරය ක්‍රියාත්මක කරන්නේ ප්‍රිය ක්‍රීඩා ලෝලීන් මිතුරනි. ලොන් ඔෆ් කලාපයටයි පන්දු ඈදී ගියේ. එක් ලකුණක් කරා පැති මාරු කර ගන්නට සමත්කම් දක්වා ප්‍රථම පන්දු වාරය නිමාව දකින විට ලකුණු සංඛ්‍යාව ලකුණු 7යි. කිසිදු කඩුල්ලක් විඳ නොඇති පන්දුවට පහර දෙන ආමඩ් කිංස් කණ්ඩායමේ ලකුණු පුවරුව දැක්වෙන්නේ ප්‍රිය ක්‍රීඩා ලෝලීන් මිතුරනි. සබ්රි තුන්ඉරියව්ම කැපී පෙනෙන දස්කම් ඇති ක්‍රීඩකයා ප්‍රිය ක්‍රීඩා ලෝලීන් මිතුරනි සාර්ථක පන්දු වාරයක් ක්‍රියාත්මක කරන්නට සමත්කම් දක්වා NI Brothers ක්‍රීඩකයින් වෙනුවෙන් NI Brothers ක්‍රීඩකයින් පරාජයට පත් කරන්නට නම් පන්දුවට පහර දෙන ආමඩ් කින් ක්‍රීඩකයින්ට තවත් ලකුණු 32ක් ලබාගත යුතුයි තරග. තවත් ලකුණු 32ක් ලබාගත යුතුයි පන්දු 15ක් තුල පන්දු වාර තුනක් තුලදී තරගය ජයග්‍රහණය කරන්නට නම් ආරම්භක පිතිකරුවන් දෙදෙනා ක්‍රීඩා පිටිය තුල රැඳී සිටිනවා. නවුට්සාන් සමග සියම් ප්‍රිය ක්‍රීඩා ලෝලීන් මිතුරනි ආරම්භක පිතිකරුවන් හැටියට ක්‍රීඩා පිටියට ප්‍රවිෂ්ඨ ක්‍රීඩකයා දැන් සූදානම් සියම් ප්‍රථම පන්දුවට මුහුණ දෙන්නට. එවැගේම මීළඟ තරගයේ කාසිය වාසිය උරගා බලන්නට සයන් ලයන්ස් කණ්ඩායමේ නායකවරයා සහ AUM sport කණ්ඩායමේ නායකවරයා සම්බන්ධ විය යුතුයි මීළඟ තරගයේ කාසිය වාසිය උරගා බලන්නට. දෙවන පන්දු වාරය ක්‍රියාත්මක කරන්නට හමාස් පන්දු යැවීම සඳහා කැඳවා තිබෙන ක්‍රීඩකයා. එවැගේම මේ ක්‍රීඩා පිටියේ ගේට්ටුව අසල රැඳී සිටින තරග නරඹන අපගේ දයාබර ප්‍රේක්ෂකයනි, ඔබ විවත් වී ඔබගේ සහයෝගය ලබා දෙන්න බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. ඔබලාට නිසැක වශයෙන්ම දිවෙනවා පන්දු යැවීම සඳහා දකුණත් මද වේග වමත් මද වේග පන්දු යවනා. එවර පුල් පහරක් එල්ල කරනු ලැබුවේ. ලකුණු දෙකක් හිමි වෙනවා. එම ලකුණු දෙකත් සමග ලකුණු සංඛ්‍යාව ලකුණු 11ක් දක්වා ඉහළ යනවා. සියම්ටයි ඒ ලකුණු දෙක. දිවෙනවා මීළඟ පන්දු යොමු කරන්නට දකුණත් වමත් මද වේග පන්දු යවනා. එවර ඉතාමත් හොඳ පන්දුවක් යොමු කරනු ලැබුවේ ප්‍රිය ක්‍රීඩා ලෝලීන් මිතුරනි විකට් රකින ක්‍රීඩකයා. ඉන්සාප් දිව ඇවිත් පන්දුව රැකගෙන බාර කරන විට එක් ලකුණක් කරා පැති මාරු කර ගන්නට සමත්කම් දක්වන එම ලකුණත් සමග ලකුණු සංඛ්‍යාව ලකුණු 12 සීමාවේ රැඳී පවතින්නේ. පන්දුවට පහර දෙන කණ්ඩායමේ ලකුණු පුවරුව ලකුණු 12යි ප්‍රිය ක්‍රීඩා ලෝලීන් මිතුරනි. ඒ වගේම AUM sport කණ්ඩායමේ නායකවරයා සහ සයන් ලයන්ස් කණ්ඩායමේ නායකවරයා සම්බන්ධ විය යුතුයි කාසිය වාසිය උරගා බලන්නට. සයන් ලයන්ස් AUM sport යන කණ්ඩායම් දෙකේ නායකවරුන් දෙදෙනා සම්බන්ධ විය යුතුයි. ඒ අතරතුර ප්‍රථම කඩුල්ල බිඳ වැටෙනවා ප්‍රිය ක්‍රීඩා ලෝලීන් මිතුරනි. පන්දුවට පහර දෙන කණ්ඩායමේ නවුසාන්ගේ කඩුල්ල දවා ගන්නට සමත්කම් දක්වනවා. සාර්ථක ප්‍රතිඵල තම කණ්ඩායමට අත් කර දෙන්නට සමත්කම් දක්වනවා. දෙවන පන්දු වාරය ක්‍රියාත්මක කළ ලද ක්‍රීඩකයා. ඒ වගේම සයන් ලයන්ස් කණ්ඩායමේ නායකවරයා සුහේල්, ඒ වගේම AUM sport කණ්ඩායමේ නායක නලීර් යන නායකවරුන් දෙදෙනා සම්බන්ධ විය යුතුයි. කාසිය බාසිය උරගා බලන්නට ඉක්මනින් සම්බන්ධ විය යුතුයි.. ලකුණු සංඛ්‍යාව ලකුණු 13 සීමාවේ රැඳී පවතින මේ වන විට පන්දු වාර දෙකක් නිමාව දකින විට සූදානම් තුන්වෙනි පන්දු වාරය ක්‍රියාත්මක කරන්නට ආදිල් පන්දු යැවීම සඳහා කැඳවා තිබෙන ක්‍රීඩකයා අංක 88 ජෙර්සි පැළඳ ක්‍රීඩා කරන ලද ක්‍රීඩකයා අපේ ක්‍රීඩා ලෝලයේ මිතුපතුනි. තිබෙනවා ප්‍රථම පන්දුව යොමු කරන්නට එවර සාර්ථක පන්දුවක් යොමු කරනු ලැබුවේ ආදිල් ප්‍රථම පන්දුවම සියාම් හමුවේ මැනවින් යොමු කරන්නට සමත්කම් දක්වා අපේ ක්‍රීඩා ලෝලී මිතුපතුනි වේගය වැඩි කරමින් ඉතාමත් හොඳ පන්දුවක් යොමු කරනු ලැබුවේ තිබෙනවා. නැවතත් තම සීමාවේ සිට එවර ලෙෆ්ට් ස්ට්‍රේට් ඩ්‍රයිව් පන්දු පහරක් උඩ පන්දුවක් ලෙසයි පන්දුව ඇදී ගියේ. උඩ පන්දුව සුරැකිව රැක ගන්නට සමත්කම් දක්වනවා සමගම සියාම්ගේ කඩුල්ලක් දවා ගන්නට සමත්කම් දක්වනවා. දැන් පන්දු රකින ක්‍රීඩා ලෝලී මිතුපතුනි NI Brothers ක්‍රීඩකයින් මේ වන විට ප්‍රබල අහමඩ් ක්‍රීඩකයින්ට එරෙහිව සටන්කාමී තියුණු තරඟ රටාවක් පිළිබිඹු කරමින් සිටින්නේ ක්‍රීඩා ලෝලී මිතුපතුනි. බේරබැන්ද ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරඟ මාලාව තුළ ඓතිහාසික ඇතුගල්පුර පුරවරය තුළ ක්‍රියාත්මක වන තවත් සුවිශේෂී ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරඟ මාලාවක් ලෙස අවිවාදයෙන්ම හඳුන්වා දීමට හැකියාවක් තිබෙනවා අපේ ක්‍රීඩා ලෝලී මිතුපතුනි. මැයි මාසය මා විස්තර කථනය ආරම්භ කරේ ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරඟ මාලාවක් තුළින් ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපතුනි ගෙවී ගිය මැයි පළමු වන දිනය තුළ ශාවස්තිපුර ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරඟ මාලාව ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපතුනි, ඒ වාගේම මේ සත්‍යන්තය තුළ තරඟාවලි තුනකට සම්බන්ධ විය යුතුයි. නිසැක වශයෙන්ම ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපතුනි අද දිනය සිකුරාදා රාත්‍රිය තුළ ඇතුගල්පුර පුරවරයේ වෙහෙර බැඳ ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරඟ මාලාව, ඒ වගේම හෙට රාත්‍රිය තුළ ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපතුනි තරඟ තහවුරු ගෙන යුතුයි. මේ සත්‍යන්තය තුළ ශ්‍රී ලංකාවේ වැඩිම මුදල් සම්භාරයක් ලබා දෙන තරඟ මාලාව ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපතුනි කහටගස්දිගිලිය 14 Brothers cricket තරඟ මාලාව ශූරයන්ට 225,000ක් අනුශූරයන්ට මුදලින් රුපියල් ලක්ෂයක් පිරිනමන තරඟ මාලාව ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපතුනි හෙට දිනේ සහ අනිද්දා දිනය තුළ විස්තර ඝාතනය ලබා දිය යුතුයි. ඒ වගේම ඉරිදා දිනේ දහවල් කාලය තුළ ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපතුනි කලාවැව තරඟ මාලාව සමග අත්වැල් බැඳගත යුතුයි. ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපතුනි මේ සත්‍යන්තය තරමක් කාර්ය බහුල සත්‍යන්තයක් ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපතුනි මේ සත්‍යන්තය තුළ නිසැක වශයෙන්ම මේ තරඟ මාලාව පවත්වන්නට නියමිතව තිබුණේ මාගේ මතකය නිවැරදි නම් මැයි දෙවන දිනේ රාත්‍රිය තුළ. කෙසේ වෙතත් මේ සත්‍යන්තයේ 14 Brothers තරඟ මාලාව සිය භාරගෙන තිබුණත් ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපතුනි රිස්ලාන් මහතාගේ වචනය කිසිසේත්ම ඔහුගේ ආරාධනය අහක දාන්නට හැකියාවක් තිබුණේ නෑ ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපතුනි. එම නිසා සම්බන්ධ වූවා නිසැක වශයෙන්ම මේ තරඟ මාලාවට ඉතාමත් සාර්ථක තරඟ මාලාවක් ලෙස අභිවාදයෙන් හඳුන්වා දීමට හැකියාවක් තිබෙනවා. ලකුණු සංඛ්‍යාව ලකුණු 13යි මේ වන විට පන්දු වාර තුනක් නිමාව දකින විට පන්දුවට පහර දෙන අහමඩ් කින් කණ්ඩායමේ ලකුණු පුවරුව ආදිල් සාර්ථක මැජික් පන්දු වාරයක් ක්‍රීඩා පිටිය තුළ ක්‍රියාත්මක කරන්නට සමත්කම් දක්වා තම කණ්ඩායම වෙනුවෙන් ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපතුනි තවත් ලකුණු 26ක් ලබාගත යුතුයි. තරගය ජයග්‍රහණය කරන්නට නම් අවසන් පන්දු වාරය තුළ පන්දුවට පහර දෙන අහමඩ් කින් ක්‍රීඩකයින්ට ලකුණු 26ක් ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපතුනි මෙතෙක් ක්‍රීඩා පිටිය තුළ පැවති තරග දෙස අවධානය යොමු කරන විට පන්දුවට පහර දුන් කණ්ඩායම මුලින් පන්දුවට පහර දුන් කණ්ඩායම වැඩි වශයෙන් වාසි හිමි කර ගන්නට සමත්කම් දක්වා විටක මේ ක්‍රීඩා පිටියේ තණතිල්ල දෙස අවධානය යොමු කරන විට විටක පිතිකරුවන්ට වාසිදායක විටක පන්දු යවන්නන්ට වාසිදායක තණතිල්ලක් ලෙස අවිවාදයෙන් හඳුන්වා දීමට හැකියාවක් තිබෙනවා. අවර ප්‍රථම පන්දුවම වයිඩ් පන්දුවක් යොමු කරනු ලැබුවේ ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපතුනි එක් ලකුණක් හිමි වෙනවා. ලකුණු සංඛ්‍යාව ලකුණු 14ක් දක්වා ඉහළ යනවා මේ වන විට පන්දුවට පහර දෙන කණ්ඩායමේ. අජාස් නැවතත් දිවෙනවා තම සීමාවේ සිට දකුණත් මත මේක පන්දු යවනා. එවර අජාස්ගේ පන්දුව ෆුල් ටොස් පන්දුවක් දෙසයි යොමු වේ. පහරක් එල්ල කරනවා ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපතුනි. පන්දුව ඈතී එනවා ඩීප් මිඩ්විකට් කලාපයට. එක් ලකුණක් කරා පැති මාරු කර ගන්නට සමත්කම් දක්වනවා. සමගම මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 15ක් දක්වා ඉහළ යනවා ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුපතුනි. ලකුණු 15 සීමාවේ රැඳී පවතින්නේ තිබෙනවා. නැවතත් තම සීමාවේ සිට එවර පහර එල්ල කරනවා. උඩ පන්දුවක් ලෙසයි පන්දුව ඈතී එන්නේ. උඩ පන්දුව සුරැකිව රැක ගන්නට සමත්කම් දක්වනවා. සමගම නිපන්දුවක් ලෙසයි සටහන් වන්නේ. එවර ඉතාමත් හොඳ පන්දුවක් අජාස් යොමු කරනු ලැබුවේ. පන්දුව පාදයේ දැවටුනේ. එක් ලකුණක් කරා පැති මාරු කර ගන්නට සමත්කම් දක්වනවා පිතිකරුවන් යුගලය එම ලකුණත් සමග. ලකුණු 17යි මුල් ලකුණු සංඛ්‍යාව. දිවෙනවා මීළඟ පන්දු යොමු කිරීම සඳහා. එවරත් ඉතාමත් හොඳ පන්දුවක් අජාස් යොමු කරනු ලැබුවේ. නැවතත් දිවෙනවා තම සීමාවේ සිට ඕවර් ද විකට් ආකාරයෙන්. එවර උඩ පන්දුවක් ලෙසයි පන්දුව ඇදී ගියේ. කෙසේ වෙතත් තරගයේ ජයග්‍රහණය කරන්නට සමත්කම් දක්වන NI Brothers ක්‍රීඩකයින් අහමඩ් කිංස් ක්‍රීඩකයින් පරාජයට පත් කරමින් දැන් තරගය ආරම්භ කරන්නට නියමිතයි ක්‍රීඩා පිටිය තුල ප්‍රිය ක්‍රීඩා ලෝලී මිතුරනි..